JavaScript series එකේ අද අපි කතා කරන්න යන්නේ math function එක ගැන. ඉතින් අපි ගොඩක් වෙලාවට script ලියද්දී අපිට මේ math function සෑහෙන්න පාවිච්චි කරන්න විදිහට වෙනවා. ඉතින් අද වීඩියෝ එකේ අපි ගොඩක් දේවල් කතා කරනවා. එහෙනම් සෑහෙන වටිනා වීඩියෝ එකක් ඕගොල්ලන්ට එන කෙලින්ම අපි යමු intro එකට. අයිබන් මගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේක තුල ස්ක්‍රීන් එකේ MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ math functions ගැන. එහෙනම් කෙලින්ම යමු JS file එකට. මගේ මේ script.js file එකේ මම හදන්න variable එකක් a කියලා මම ලියන්න value එක 2.86යි කියලා. right. මම console log එකක් එහෙම දාන්නම් a කියන variable එක මම පෙන්නන්න කියලා. මම දැනට මොකුත් math function එක ලියලා නැහැ. නිකන් සාමාන්‍ය variable එකක් declare කරා variable එක console log කරා. එතකොට මම බැලුවොත් මගේ console window එකේ 2.86යි කියලා මෙන්න මෙහෙම පෙන්නනවා. මම මේක මේව ලොකු කරගන්නම්. හරි. 2.86යි. හරි අපි එහෙනම් කෙලින්ම යමු math functions වලට. එහෙනම් පළවෙනි function එක ගැන අපි කතා කරමු math.round. මේ කියන්නේ වට යන්න කියලා. ඒ කියන්නේ දැන් මොකද්ද වට යන්න ඕනේ? මෙන්න මේ a කියන variable එක. වරහන ඇතුළට අපි pass කරන්නේ හැම තිස්සෙම number එකක්. string එකක් නන් නෙමෙයි. එතකොට අපි number එකක් නම් මේකේ pass කරන්නේ 2.86 කියලා අපිට දාන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් අපි variable එක දාපු නිසා a කියලා දානවා. දැන් අපි දැනට අපි මෙහෙම කරමු. a සමානයි 2.86යි console log එක a කියලා දෙනවා. එතකොට මොකද්ද දෙන්නේ? 3යි. එතකොට ඒ කියන්නේ මොකද්ද? මේ 2.86ට ආසන්න ඉලක්කමට තමයි මේක වට යන්නේ. ඉතින් මම මේකට a කියලා දාන්න. මොකද 2.86 කියලා මම a කියලා variable එකක් already හදපු නිසා. එතකොට ඒක ඉලක්කම 3යි. දැන් අපි තුන් 2.16 වුණා නම් මොකද්ද? 2යි. හරිද? ඒක තමයි ඒකේ තේරුම. ඒ මොකද 2.5ට වැඩි වෙන හැම ඉලක්කමම ගන්න ඒකට. ඒ කියන්නේ 2.49 වුණොත් ඒක 2යි. 2.5 කිව්ව ගාම ඒක නිකම්ම 3 බවට පත් වෙනවා. අන්න එතනින් තමයි ඒක කැඩෙන්නේ. හරි? ඒක හොඳට මතකයිනේ 2.49 නම් 2. 2.5 වුණු ගාම ඒක 3 වෙනවා. 5යි 1 කියන්නේ 3යි. අන්න ඒ විදිහට තමයි ඕක වට යනවා කියලාගේ තේරුම. හරි. ඒ තමයි පළවෙනි එක. ඉතින් හොඳට මතක තියාගන්න ඕන ඒකට පාස් කරන්නේ හැමතිස්සෙම මේ round විතරක් නෙමෙයි මේ math functions වලට අපි හැමතිස්සෙම පාස් කරන්නේ integer. ඒ කියන්නේ number value එකක්. අපි කවදාවත් මේක ABCD කියලා මේ විදියට string එකක් දාන්නේ නැහැ. ඉතින් මේක මට පෙන්වන්නේ nan කියලා not a number. ඒක තමයි මට දුන්න output එක. අන්න ඒක නිසා හොඳට මතක තියාගන්න මේකට අපි පාස් කරන්නේ number එකක්. ඒතර මේකට මම a කියලා පාස් කරනවා. හරි. මේ a කියන්නේ string යන්නේ මේ මේකට දාපු variable එකක්. අපි string එකක් කියන්නේ double quotes ඇතුලේ දාන්න ඕනේ. අන්න ඒකයි මේක වෙනස. හරි. පළවෙනි එක තමයි round කියන එක මම මෙතන කමෙන්ට් කරන්න. දෙවෙනි එක තමයි ceil කියන එක. math.ceil. මේකේ තේරුම මොකක්ද කියලා අපි බලමු. මේකටත් මම මේ විදිහටම දානවා. ඒකත් a සමානයි කියලා දාන්න. හරි. මේකේ තේරුම මොකද්ද? ceil එක. ceiling අගය. උඩ අගය. අන්න ඒකයි මෙතන තේරුම. දැන් මම මෙතන 2.1 කියලා දැම්මොත් ඒත් එන්නේ 3. ලොකු ඉලක්කම. 2.11 වුණොත්. ඒතර 2.99 වුණොත් ඒත් 3 දෙන්නේ. ඒ කියන්නේ මේ දෙක පැන්නම් පස්සේ 2.11 බිඳුව 1 දැන් මම බිඳුව 1යි කිව්වොත් ඒත් 3යි. 2 කියලා එන්නේ නැහැ. අන්න එක තමයි ceil කියන ෆන්ක්ෂන් එකේ තේරුම. ඒතර ඒකේ අනිත් පැත්ත තමයි මොකද්ද? flow කියන එක. flow කියන එකේ තේරුම මේකේ යට ඉලක්කම යට අපි flow එක කියන්නේ බිම කියන එකනේ. ඒතර ඒ මට්ටමේ ඉලක්කම තමයි මෙතන කියන්නේ. 2.99 කිව්වත් ඒක 2යි. ඒක 3 වෙන්නේ නැහැ. flow කියන්නේ හැමතිස්සෙම යට ඉලක්කම. යට ඉලක්කම කියන්නේ මේ දශම ස්ථානයට තිබ්බොත් එහෙමයි. දැන් අපි 2 කියලා කිව්වොත් ඒකේ මුකුත් flow එකක් කියලා එකක් නැහැ. දැන් ceil එක ගත්තත් ඒකේ එහෙමයි. දැන් මම මේක කමෙන්ට් කරන්න. ඒත් 2. හරිද? ceil එකත් 2යි. මෙන්න මේ flow එක අයින් කරත් ඒත් 2යි. හරිද? ඉතින් මම දශම ස්ථානයක් ගත්තේ අන්න ඒක නිසයි. ඉතින් flow කියන්නේ යට ඉලක්කම. ඔය තමයි flow එක. හරි ඊළඟ එක තමයි power function එක. මම මේකම copy කරලා මෙතනට දාන්නම් කමෙන්ට් කරලා මෙතනට දානවා power කියන function එක. මෙතනට මම දානවා 8,2 කියලා. එතකොට ඒකේ තේරුම මොකද්ද? 64. ඒ කියන්නේ 8 වරක් 8. 8 දෙකේ ගුණාකාරය. එතකොට මේක 8 වරක් 8 වරක් 8. 8 ඒවා 3 පාරක්. මේ power කියන එකේ තේරුම තමයි POW කියන්නේ. 8 ඒවා 3 පාරක්. 8 ඒවා 4 පාරක්. හරිද? අන්න ඒ විදිහට. මේ තමයි 8 ඒවා 4ක්. ඉතින් අපි කමා 2 කියලා දාන්නේ 8 වරක්
8 කියන තේරුම තමයි ඒකේ තේරුම. හරි. ඊතර මේ තමයි power කියන ෆන්ක්ෂන් එක. හරි. දැන් අපි ඊළඟට කතා කරමු square root එක හොයන විදිහ ගැන. හරි. square root එක. ඒකට අපි දාන්නේ මෙන්න මේ විදිහට sqrt square root එක 64. 64. එතකොට 64 square root එක තමයි 8. ඔන්න ඕක තමයි square root කියන්නේ. ඒ කියන්නේ මේකේ වර්ගමූලය. එතකොට square root එක 64 value එක තමයි 8. අන්න ඒ විදිහට. එතකොට අපි මෙතනට දැක්තොත් 49 කියලා ඒකේ 7. අන්න ඒ වගේ තමයි. square root කියන්නේ ඒක. හරිද? 64 කිව්වොත් 8. හරි. ඒ තමයි square root එක. ඊළඟ එක තමයි absolute value එක. දැන් මේකේ මම දාන්නම් ආයේ variable එකම අපි ගන්න. හරි. එතකොට මේකේ absolute value එක කියන්නේ ධන අගය. මම මේකට ඍණ කියලා දැම්මොත් ඒ ධන 2.22. මේ ඍණ කිව්වොත් ඒකේ ධන අගය කියලා තමයි ඒකේ ගන්න. මේකේ අනිත් පැත්ත අනිත් පැත්ත නෙමෙයි. ඒ කියන්නේ ඍණ වුණොත් හැමතිස්සෙම එක පොසිටිව් ඉලක්කම ගන්න. හැමතිස්සෙම පොසිටිව් වෙන්න කියන එක තමයි ඒකේ තේරුම. අපි ඍණ 2 කිව්වත් ඒක එකයි. දැන් ඍණ 2 කිව්වත් ධන 2 විදිහට තමයි ගන්න. ඒක ඍණ අයින් කරලා තමයි ඇබ්සලියුට් ආන්සර් එක විදිහට ගන්න. ඒක තමයි ABS ඇබ්සලියුට් කියන එකේ ඒක තමයි තේරුම. හරි. දැන් ඊළඟ ෆන්ක්ෂන් එක තමයි මම මේක කමෙන්ට් කරලා දාන්නම්. ඊළඟ එක තමයි trunc කියන එක. trunc කියන්නේ මොකද්ද? මේ ඉලක්කම එහෙම්මම දෙනවා. හැබැයි 0.22 කිව්වොත් ඒකේ දශම අගය ගන්නෙ නෑ. හැමතිස්සෙම පූර්ණ ඉලක්කම තමයි ගන්නේ. දැන් මේක ඍණ නෙමෙයි. අපි ධන අගයක් දැම්මොත් 2. දැන් මේකට අපි කියමු 3.22. ඒ 3. දැන් 9 3. දැක්කද? 1 කිව්වත් 3, 9 ගත්තත් ඒ 3. හැබැයි ඍණ කිව්වත් ඒක ඍණ 3යි. හරිද? එකම දේ මෙයා කරන්නේ දශම ස්ථානයට පස්සේ තියෙන එක ඉලක්කමක්වත් එයා ගන්නෙ නෑ. එයා හැමතිස්සෙම ගන්නේ ඒ දශම ස්ථානයට එහා තියෙන ඉලක්කම. ඒක ඍණ 3 වුණත් එකයි, ධන 3 වුණත් එකයි. එයා එක්ක ඍණ නම් ඍණ කියනවා, ධන නම් ධන කියනවා. හැබැයි එයා දශම ස්ථානයේ ටික එයා රීඩ් කරන්නේ නැහැ. ඒක තමයි trunc කියන මෙතඩ් එක. දැන් මේ math function එක සෑහෙන වාසි. මේක අලුතෙන් ආපු function එක math වලට. ES6 වලින් නම් තමයි මේක ආවේ. හරි. ඊළඟට අපි කතා කරන්න යන්නේ තවත් වටිනම ෆන්ක්ෂන් එකක් අපි සෑහෙන්න පාවිච්චි කරන. ඒ තමයි min කියන ෆන්ක්ෂන් එක. min ෆන්ක්ෂන් එකට අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ ඒක ඇතුළට අපි යවන්නේ variable කීපයක්. ඒ කියන්නේ values කීපයක්. උදාහරණයක් විදිහට ගත්තොත් අපි මෙතන a වෙනුවට යවුවොත් මෙන්න මේ විදිහට numbers පේලියක්. අපිට මේකට මේ numbers වෙනුවට variable පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මෙතනදී මම numbers පේලියක් යවලා මේකේ අඩුම ඉලක්කම තමයි මේකේ display කරන්න කියන්නේ. දැන් මම මේක save කරපුවම ඔයගලන්ට පේනවා 1. ඒ කියන්නේ මේකේදී අඩුම ඉලක්කම මොකද්ද? 1. දැන් මේකට ඍණ 1 වුණා නම් අඩුම ඉලක්කම ඍණ 1යි. දැන් මේ එකක් තියලා මම මෙතනට ඍණ 11 දුන්නා නම් ඍණ 11යි. දැක්කද? මේවල අඩුම ඉලක්කම ගත්තා. ඒ තමයි min කියන ෆන්ක්ෂන් එක. ඒ වගේ මේකේ අනිත් පැත්ත මම මේක කමෙන්ට් කරලා ඊළඟ එක තමයි max කියන ෆන්ක්ෂන් එක. ඒකේ රන් කරපුවම 43. මොකද්ද මේකේ තියෙන ලොකුම ඉලක්කම? 43. අන්න ඒක තමයි මෙතනින් කියන්නේ max කියන ෆන්ක්ෂන් එකෙන්. ඉතින් මේ ටික තමයි අපි සෑහෙන්න පාවිච්චි කරන්නේ math ෆන්ක්ෂන් එකේ. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරලා තියෙනවා round කියන ෆන්ක්ෂන් එක, ceil කියන එක, flow කියන එක, power flow දෙපාරක් ලියවිලා නේද? ආයකම ගන්න. power කියන එක, square root එක හොයන හැටි, abs එක, ධනාගයක් ගන්න එක, trunc දශම ස්ථානය අයින් කරන එක, min කොහොමද හොයන්නේ, මිනිමම් අගය, ඊට පස්සේ මැක්සිමම් අගය කොහොමද හොයන්නේ. ඉතින් මේ ටික අපි සෑහෙන්න යූස් කරනවා අපේ math function, ඒ කියන්නේ calculations වලට අපි මේක සෑහෙන්න යූස් කරනවා අපි කෝඩ් ලියද්දි. ඉතින් මේ ටික තමයි අද මට ඕන වුණේ ඔයගලන්ට කියලා දෙන්න මොනවද අපි පාවිච්චි කරන සෑහෙන්න යූස්ෆුල් වෙන math functions ටික. ඉතින් මේ ටික ඔයගලන්ට තේරුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න මොනවා හරි මේ සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා නම් math function එක හරි HTML CSS JavaScript හරි ඕන දෙයක් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඔයගලන්ට reply එකක් දානවා. එහෙනම් channel එකට අලුත් නම් subscribe කරලා යාළුවෝ අතරෙත් share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.